අපිට ඕවරෝල් ස්පින් එකට බෝල් කරන්න කිව්වට පස්සේ චරිත් අයියා අපිට කිව්වේ හැම වෙලාවෙම පුළුවන් තරම් හරි ලයින් ලෙන්ත් වල අඩුවට ඕවර් එක දාන්න කියලා. අපි ප්ලෑන් කරේ මුලින්ම ඒගොල්ලන්ට ප්‍රෙෂර් එක බිල්ඩ් කරන්න පුළුවන් තරම් අඩුවට ඕවර්ස් 3-4ක් අඩුවට ගිහිල්ලා. ඉතින් එයා ඒ කියපු ප්ලෑන් එකට ගිය හින්දා අපිට ලේසි වුණා පස්සට ඇද ගන්න මැච් එක. අන්තිම දේ තමයි අපේ ඔය වගේ කාලයකට තිබුණේ ඔයාට ඔය වගේ සැලසුමක් තිබුණා ඔයාගේ පැත්තෙන් අන්තිම ඕවර් එක. බැටිං පැත්ත ගත්තොත් එහෙම අපේ ඕවරෝල් බැටිං ගත්තොත් එහෙම ක්‍රෙඩිට් එක යන්න ඕනේ කුසල් අයියට. ඒ අය ගැහුව නොක් එකේ හින්දා තමයි අපිට මේ වගේ රන්ස් ගානකට එන්න පුළුවන් වුණේ. මම ඊට පස්සේ මම බැට් කරන්න ගියාට පස්සේ ප්ලෑන් කරේ එයාට සපෝට් කරන්න. ඉතින් කොහොම වුණත් අන්තිම ඕවරේ ආවට පස්සේ අනිවාර්යෙන් පුළුවන් උපරිම ගහන්න තමයි try කරේ. ටාගට් එක කියන්නේ අපි ලොකුවටම අපිට සනත් සර් කිව්වේ පුළුවන් තරම් 260 70 අතරට යන්න කියලා. ඉතින් ඒ ටාගට් එකට යන්න පුළුවන් වුණා ඉතින්. ඒ අපි දැක්කා ඔබේ කාලේ පුරාම ටී20 වල ගියකොටත් පවර් හිටින් ප්‍රැක්ටිස් කරනවා නෙට්ස් වල. ඒක කොයි විදිහටද ඔයාලට දොහන්නේ සහ මේ මොකක්ද එතන ඔයාගේ ප්‍රැක්ටිස් වල ෆියුචර් ප්ලෑන් එක? ඒ වගේම අපිට පවර් හිටින් කෝච් කෙනෙක් කරලා ඉන්නවා. එයාගෙන් ඔයාට ලැබිච්ච දේවල් මොනවද? අලුතෙන් ආව කෝච් කෙනෙක් ලොකු සපෝට් එකක් හම්බුණා. ඒ වගේම තමයි මම ගොඩක්ම කෙත්තාරාමේ ක්‍රෙඩිට් එක යන්න ඕනේ ධම්මික සුදර්ශන සර් වගේම තාමර සර්, ඒ දෙන්නට යන්න ඕනේ බැටිං පැත්තෙන්. මං ඒ දෙන්නත් එක්ක ගොඩක් බැට් කරා. ඉතින් ප්ලෑන් එකක් දාගෙන තමයි ඉතින් හැම වෙලාවෙම ප්‍රැක්ටිස් වුණත් කරන්නේ. ඉතින් ගොඩක් බැටිං වලට මහන්සි වුණා. ඒක හින්දා මේ මැච් එකේ පොසිටිව් දෙයක් වුණා කියලා මං හිතනවා. අපි අපි දැක්ක කණ්ඩායම දෙකේම කෙනෙකු පන්දු යවන්නට පන්දු යැවීමේදී තනි කිරීම ලොකු වාසියක් තිබ්බා. කොහොමද තන කිරීමේ තිබුණු වාසිය පන්දු යැවීමේදී? තන තීරුව ගත්තොත් එහෙම අපි විකට් එක ගොඩක් ස්ලෝ. ඉතින් ස්ලෝ කියන්නේ දැන් යන්න යන්න පස්සට යන්න යන්න තමයි විකට් එක ස්ලෝ වෙන්න ගත්තේ. ඉතින් පුළුවන් තරම් පේස් වැඩි කරලා හරි ලයින් ඇන්ඩ් ලෙන්ත් එකට බෝල් කරන්න තමයි ප්ලෑන් කරේ. අපි ඉන්ටර්නෙට් දැකලා තියෙනවා මේ ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ හොඳ බෝල් කරලා තියෙනවා. දෙපාරක් ඉන්දියාවත් එක්ක ෆයිනල් ගත්තා. ඒ වගේ ඔස්ට්‍රේලියාවත් එක්ක ෆෝර් ගත්තා. මොකක්ද අදහස් මේ පිච් එකේ ඔයාලට තියෙන කනෙක්ෂන් එක ඒක අර බැටිං හොඳට කරා. මොනවද? මැච් එකක් මම ගහද්දී හැම වෙලාවෙම මම පර්ෆෝම් කරන්න ඕනේ කියලා හිතාගෙන නෙමෙයි යන්නේ. ඉතින් ඒ සිටුේෂන් එකට අනුව සෙල්ලම් කරන්න තමයි යන්නේ. ඉතින් මේ මෑත කාලේ මගේ බෝලිං ගත්තොත් එහෙම මම ගොඩක් සචිත් පතිරණ සර්ත් එක්ක වැඩ කරා. ඉතින් එයාගෙන් මට මාර සපෝට් එකක් හම්බුණා හැම වෙලාවෙම. ඉතින් මේ ඒ වගේම තමයි ටීම් එකේ සීනියර් ප්ලේයර්ස්ලගෙන් කැප්ටන් නැතුව සීනියර් ප්ලේයර්ස්ලගෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. ඉතින් ඒක හින්දා මං හිතනවා මට ගොඩක් කොන්ෆිඩන්ස් ආවා ඉතින් මේ වගේ මැච් එකක් සෙල්ලම් කරන එක. ඔය කාලේ ක්‍රීඩකයෙක් විදිහට සෑහෙන චැලෙන්ජිං පීරියඩ් එකක් ගත කරේ. ඒකෙන් එළියට එන්නට මේ පර්ෆෝමන්ස් මම හිතන්නේ ගොඩක් වෙලාවට ඔයාට උදා වෙයි කියලා විශ්වාස කරන්න පුළුවන්. කොහොමද ඒකෙන් එළියට ආවේ? අනිත් එක මම හිතන්නේ ආරම්භ ගොල් පන්දුවක් ලබා ගත්තා. ඒ ගොල් පන්දුව ගැන කතා කරන්න. මේ මෑත කාලේ ගත්තම ඇත්තටම අමාරු පීරියඩ් එකක් මට ගියේ. ඉතින් මම පුළුවන් තරම් මගේ තාත්තගේ ආසාව වෙලා තිබ්බේ මම රටට සෙල්ලම් කරන එක දකින්න. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ සචිත් සර්, සචිත් පතිරණ සර් එයා මට ගොඩක් උදව් කරා මේ අන්තිම මාස 3-4ෙම. ඉතින් කියන්න දෙන්නේ ඉතින් හැම වෙලාවෙම ගේම් එක එන්ජොයි කරලා හම්බ වෙන ඔපචුනිටි එකෙන් හොඳ දෙයක් කරන්න ටීම් එකට බලාපොරොත්තු වෙනවා. පන්දු වැටීමත් කණ්ඩායමට ඔයාලට මේ කියන්නේ දැන් හොඳ සෙමිස් හොඳ ප්‍රබන්ධ කණ්ඩායමේ මැද වෙලාවේදී කොහොමද මේක එෆෙක්ට් ගත්තොත් එහෙම අපි මේ අන්තිම මාස කිහිපයේම හොඳ ප්‍රැක්ටිස් වල ඒ වගේම ප්‍රැක්ටිස් මැච් ගොඩක්. හොඳ පුහුණු වීම් වල නිරත වුණා. ඉතින් ප්ලෑන් එකකට තමයි මේ මෑත කාලෙම වැඩ කරේ කණ්ඩායමක් විදියට. මං හිතන ඒක ලොකු වාසියක් වුණා කියලා අපේ කණ්ඩායමට. අනිවාර්යෙන්ම කියන්න ඕන ඉතින් එයාට එයා බලන් එයා කොහේ හරි ඉඳන් බලන් ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් එයා මට පොඩි කාලේ නම් ගොඩක් උදව් කරා මේ තැනට එන්න. ඉතින් අනිවාර්යෙන්ම එයාට මේ man of the match එක මම මේ.